එම්බසියට අර වීසා ගන්න වැඩේට. මේ එතන හිටියා මචං. ඒක ආතල්නේ. ඒක ආතල්. වෙන්න ලව්. වෙන්න ලව්. සිංහල කෙල්ලෙකුයි චීන කොල්ලෙකුයි දෙන්නම අවුරුදු 25 25 විතර ඇති. පොලිමේ දවසම වගේ හිටියා, මමත් දවසම හිටියා. ඉතින් මං ඉතින් ගිය වෙලාවේ ඉඳලා අනුන්ගේ ඕපදු කොහේ හරි බලන්න පොලිසියට ගිහිල්ලත් වෙලා තියෙන්නේ. අපි අපේ වැඩේ මචං කන්ටෙන්ට් නේ. ඒතර කොහේ හරි කාලේ ගත කරනකොට කන්ටෙන්ට් එකක් හොයන එකනේ කරන්නේ. මම දැන් මුන් දෙන්නව අත් දින කර හිටියා. මට ඉස්සරහම හිටියේ ඇත්තටම. මේ දෙන්නටම ඉංග්‍රීසි බෑ. මේ හරිද? එතකොට ඒක ප්‍රශ්නයක් නෑ ඉතින්. කොල්ලට සිංහල බෑ, කෙල්ලට චීන බෑ, දෙන්න බැඳලා. ඒකට කොහොමද ගත්තේ කියන එක මට අඩෝ මාරම ආතල් ඈ, මාරම ආතල්. මෙහෙම ෆෝන් එක තියාගෙන සත්‍ය කතාවක්. ඔන්න ඊයේ කවුරු හරි චීන එම්බසියට ගියා නම් ඒ පොලිමේ හිටපු කවුරු හරි ඉන්නවා නම් කමෙන්ට් එකක් දාපල්ලා. මේක හිටපු හැමෝම දැක්කා ඒ දෙන්නව. හරිද? මේ සමහර ඩොකියුමන්ට්ස් ඇත්තටම මම ෆිල් කරලා දුන්නේ. මුන් දෙන්න ලව් කරන්නේ Google Translate එකේ. එක මෙහෙම ෆිසිකලි හිටිය ෆෝන් එකට තමයි කියන්නේ. උගේ බැටරි මැස්සොත් අම්මා ලව් එකක් තියෙනවා ඒක. අම්මට සිරි වෙනවා. අම්මා කල්පනා කරේ.